Welcome. එහි කිව්වා. Welcome motherfuckers. මං දැන් බලාගෙන ඉන්නේ කාවද? මං බලාගෙන ඉන්නේ බෝම්බේ අරන් යනවා. හැමදාම ඇයි බං පටන් ගත්ත ගමන් මේ ලියෝ කාරයා බෝම්බේ අරන් යනවා. කවුද ගහන්නේ? කවුද ගහන්නේ? මට පේනවා ගහලා මූ පිටිපස්සෙන් යනවා. මොකක්ද එන්න යන්නේ? කෝ එතකොට අපේ අම්මට උඩු මූණට මූණ සේත්. ඒ මොකද්ද ඒ වුනේ ලියෝ? What happened? එතන මටත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා මොකද උනේ කියලා. එකපාරට මොකද්ද උනේ? ඔයා සාමාන්‍ය එහෙම කාණ්ඩ විදිහක් නෑනේ. මං හිතන්නේ pro Leo is gone down. අපි බලමු මිස්ටර් ගෞරව. ගෞරව මේ පැත්තෙන් එනවා නිකන් නැමිලා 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 බලමු. මං හිතන්නේ දෙන්න මූණට මූණ සෙට් වෙන්න යන. ඔව් තාම සෙට් වුන්නේ නෑ. මොකද්ද මම මේ පැත්ත බලනවා. අයියෝ ආන් අර පිටිපස්සෙන් කෙළිය. පිස්සෙක්. තනි පිස්සෙක්. ඈතත් බලනවා ගෞරව දිහා. ඔව් මට පේනවා දැන් කවුරු මෙතන තාප්පයක් නැගගෙන යනවා. නැගගෙන ගිහිල්ලා ගෙයක් අස්සේ රිංගලා. ඉතින් බලමු එතකොට ලියෝ කොහෙද? ගෞරව මෙතනින් බලන් ඉඳ. හරි හරි. මට දැන් තේරෙනවා මොකද්ද වෙන්න යන්නේ කියලා. ඔව් මං දන්නවා දැන් දැක්කා කියලා ගෞරවයා. ඒ වුණාට පොඩ්ඩක් වැඩේ මිස් වුණා. ගෞරව දුවනවා මට පේනවා. කෝ ඒක? අහුත්ත ගෞරව කියලා ආයේ කියුණානේ. ගෞරව නෙමෙයි බං ගව්වා. අන්න හරි. දැන් මට පේනවා අපේ ලියෝ මදර් ෆකර් is grenade එකක් දාලා ගව්වා is doing a plan. හරි හරි හම්බුණා දැක්කා තිබ්බා. තිබ්බද මැරුණාද මොකද්ද උනේ? ගෞරව මැරුණා. මගේ නෙට්වර්ක් ගියා ඇත්තටම කිව්වොත්. What the heck man, වලියේ යද්දිම නෙට්වර්ක් කියන්නේ එහෙම බලු වැඩ කරන්න එපා බා. ඒ මමද හිර වෙන්නේ? ආ, මේ අර කාඩ් එක වැටුණාද පස්සෙ අයියේ? ඒ මගුල වැටුණා. මේ මට තියෙන ප්‍රශ්නයක්. ඔව් මට පේනවා නැවතත් ලියෝට ගෞරව ප්‍රහාර එල්ල කරනවා. මට හුඩු. ගව්වා ඉස් ගැව්වා ඉස්. අපි නැවතත් spectating on the rule. නැවතත් මං ගව්වා දිහා තමයි බලන්නේ. බලමු නැවතත් නෙමෙයි මචං ආය හුත්තක් කියනවා. නැවතත් නෙමෙයි ආයෙත්. අන්න හරි. තාප්පයක් පැනගෙන ගිහිල්ලා මෙතන කැම්ප් කරගෙන ඉන්නවට වෙනවා. අපි බලමු ලියෝ. ලියෝ දැක්කද ඔබ? ලියෝ රතු වෙනවා, ලියෝ රතු වෙනවා, ලියෝ කෑවා, ලියෝ කෑවා, ලියෝ නෙමෙයි ගව්වා කෑවා. This is the motherfucking war. ඔව් දැන් මං ලියෝ තමයි ස්පෙක්ටේට් කරන්නේ මිත්‍රවරුනි. අපි චුට්ටක් උඩට යමු. ඌ මට පේනවා ලියෝ යනවා ගෙයක් අස්සේ රිංගලා. බෝම්බෙකුත් ආවද කොහෙද? හරි මට දැන් ගව්වයි ලියෝයි දෙන්නම පේනවා. අපි බලමු මොකද වෙන්නේ කියලා. හරි දෙන්න. අයියෝ මොකද්ද කරන්නේ බං උඹලා දෙන්න. ගව්වා නැගිට්ටා නම් දුන්න හැකි තට්ටේ කුඩු වෙන්න. අයියෝ මං දන්නේ නෑ බං ගව්වා පිස්සෙක් බං ඔබ මෙච්චර නේ මං දා. ඔව් මට පේනවා දැන් ලියෝ හොඳට මොලේ පාවිච්චි කරන හරි. ගව්වා is going down. එච්චර ලම්බටද නැමිලා හිටියේ පිස්සෙක් නේ උඹ. අනී මං දන්නේ නෑ බං. ඔව් මට දැන් පේනවා ගවක් කඩාගෙන විතරනේ ගිහිල්ලා ගන්න යන්නේ. ඒක යකෝ නිකන් අර මොකද්ද ඒකට කියන්නේ අර ගොළු බෙල්ල වගේ නේ. මුව එක්ස්පෙක්ටඩ් කරන්න බෑ. මේක නැවතෙනවා. ආයෙත් ආයෙත් මූණට මූණ ගැව්වා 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 කොහෙද යකෝ බලන්නේ අනේ මන්ද පිස්සෙක්ද උඹ කොහෙද බලන්නේ? අයියෝ ආයෙත් කෑවා. ඇස් පේන්නේ නැද්ද නැත්තම් කන් ඇහෙන්නේ නැද්ද මන්ද මුගේ? අඩෝ ලියෝ ඇයි උඹ කතා කරන්නේ නැත්තේ? කතා කරපන්. කතා කරනවා, මං ආයෙත් උඩට යනවා. උඩට ගිහිල්ලා අපි බලමු. ගව්වා. ඔව් ඔව් මට දෙන්නම පේනවා දැන්. හරි හරි ඔව් දැන් ලියෝ පසු බහිනවා මං හිතන්නේ. ගව්වා අතන හයිඩ් වුණා. ෂිට්. මොකද්ද උඹ ගේ ඇතුළට ගිහිල්ලා කරන්නේ? අයියෝ. Leo is using his brain and Gawa is still on that place. And Leo is going to, I don't tell that side. And Gawa is doing his stupid works. මොකක්ද යකෝ ඔතනට වෙලා කරන්නේ මෝඩ මූසලෙක් උඹ. පලයන්කෝ.. අර බලපන් අර ලස්සනට ගිහිල්ලා වැඩේ කෝ ඒකයි පාර. ආ හරි ඌ එනවා. ඌ එන්නෙත් නෑ. ඌත් මෝඩ මූසලෙක්. අර ඉතින් ගිහිල්ලා ප්ලාන්ට් කරපන්. අනේ දැන් උඹ කන්නනේ යන්නේ මෝඩයෙක් වගේ. හරි කාපන්. කාපන්. ඔබට පේනවා දැන් Leo is going down. Leo is going down. දැන් උඹ ඔතෙන්ට එලා හිටියා කියලා ඌ එනවා. අනේ බලලා ගැහුවා නේ ඉවරයි නේ. මං දන්නේ නෑ බං. හරි ඔව් මට පේනවා. අර ඌට හොඳට ප්ලාන්ට් කරන්න තිබ්බ අරකට ගිහිල්ලා මෝඩයෙක් එක්ක. ඔව් මට දැන් පේනවා ගව් අයිස්. ගව් ice going to the B. Explosives planted. Okay. Oh, shit. What the heck, man? Leo is using his brain. Leo is using his brain. And ගව්ව තාමත් අතනමයි. එපා එපා ඔහෙ ගිහිල්ලා වැඩක් නෑ. අයියෝ මං දන්නේ නෑ බං. ඒ අස්සේ මේක ලැග් වෙනවා. අනේ පුකේ අමාරු ආයෙත් කෑවා. මොලේ පුකේ ගහගෙන ප්ලේ කරනවා. Why man? Why are you doing this stupid work? ආයෙ මු කඩාගෙන පිටගෙන යනවා. ඒ මදියට හිර වෙවි යන්නේ මගේ සිග්නල්. අවුල්ද මන්ද? මොබිටෙල් හොඳයි කියපු එකට පයින් ගහන්න ඕනේ. හරි ආයෙත් කෑ. බාබා නිකන් මැරිලා ඉන්න විදිය අර ඔසාමා බින් ලාඩන්ගේ ජටාවක් දාගෙන. නැවතත් මං ලියෝ දිහා බලන් ඉන්නේ. අපි බලමු. ලියෝ නැවතත් කඩාගෙන බින්දගෙන කඩාගෙන බින්දගෙන කඩාගෙන බින්දගෙන මට පොඩ මමත් හිර වුණා. අපි උඩට යන් උඩට යන්. ඔව් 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 ඉවසන්න ළමයි ඉවසන්න කෝ ගව්වා. ඔව් ගව්වා is using his brain ද? ලියෝ මෙතනින් නැගගෙන අම්මට හුඩු ගේ ඇතුලේ ඉඳන්ද ගැහුවේ? Nice nice work man. ඔව් මට දැන් පේනවා ගව්ව පණ කඩාගෙන දුවගෙන යනවා. පණ කඩාගෙන දුවගෙන යනවා. Run baby run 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 run. එතකොට ලියෝ කොහෙද? අම්මට හුඩු ලියෝ නෑ. ලියෝ what the fuck man? ඔතනට වෙලා කෑම් කරගෙන මොන ලබ්බද්ද කරන්නේ උඹ? පිස්සෙක් නේ. පිස්සෙක් වෙන්න එපා හරිද? කෑම් කරන්නේ මෙතන. අනේ මන් දන්නේ අප්පා. දැන් උඹ ඔතනින් බලන් හිටියා කියලා උඹට ඌව පේනවා. උඹේ බල්ලටවත් ඕක පේන්නේ නෑ. බං ඔය දැන් ග්‍රැනේඩ් එකක් දාන්න ලබ්බද? අඩෝ මං හිර වුණා. හායි ගව්වා. ඔයා ඔතන හිටියා කියලා වැඩක් නෑ හරිද? අරු වැඩක් නෑ ඔතන හිටියට. ඒ පාර මේ යකා උඩට යනවා. මං දන්නේ නෑ මොන මගුලද කරන්නේ. මල්ලි ඔතනින් බෑලා යන්න. මොලේ නැද්ද? මේ කොහෙද යන්නේ? අනේ මං දන්නේ නෑ බං. මූත් ඉතින් උගේ මූණටම මුලිච්ච වෙන්න යනවා මෝඩයක් එක්කලු. දැන් පිටිපස්සේ යන්නද යන්නේ? ආකෝ. යන්න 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 යන්න. ඔතන නෑ ඔතන නෑ මං වගකීමෙන් කියන්නේ ඔතන නෑ. ඕ මේකා ඉන්නේ මෙහෙ නේද? ආ හරි ලස්සනයි. හරි ලස්සනයි very good very awesome. ආන් අරු ප්ලාන්ට් කරනවා. ඒ පාර මොන ලබ්බටද මෙතන හැංගෙන්නේ? අනේ මල්ලි මේ ආතල් දෙනවනේ. හරි හරි තාම ප්ලාන්ට් කරලා නෑ. අර කොහාටද අර ග්‍රැනේඩ් එක මට හුඩු. Leo is go down. This is bloody brain man. This is bloody brain. මට තේරෙනවා ලියෝ නැවතත් සටපට සත්තපඩි වෙන්න දුවගෙන යනවා. 7යි 4යි. මං හිතන්නේ වීඩියෝ එක දෙකට කඩන්න එනවා නැත්තම් හිතෙනවා. Hakuna Matata. Where is Gawwa? ආ හරි. Gawwa is using his brain. ඔව් දැන් ගව්වා ලියෝ මොකුත් නෑ මං කියන්නේ. කෝ මේක? අඩේ ඇයි බං උඹලා දෙන්න ඔහොම කරන්නේ? අනේ හරිම ලස්සනයි. හරි ලස්සනයි. හරි ලස්සනයි. What are you doing, Gawwa? What are you doing? Very good. Awesome. Sure එකට අරු හෙන ගොබ්බ ආතල් වැඩක් කරන්න ඇති මෙතනට එන. කෝ ඒ? කෝ එක? කෝ එක? හරි. දැන් උඹ දෙන්නා දවසේම ඔහොම ඉන්න යන්නේ නේ?